ඔයාලට ඔෆර්ස් තියෙනවා නම් මෙතන OV page එකේ උඩම මෙන්න මේ විදිහට ඔෆර්ස් පෙන්නනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන claim now කියන්න. එතකොට මේ settings page එකේ promo offers page එකට එනවා. එතනින් මෙතන claim now button එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔෆර් එක ඔයාගේ සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එකට ඇක්ටිව් වෙනවා. දැන් මෙතන මම එකක් ඇක්ටිව් කරලා තියෙන හින්දා මේක ඇක්ටිව් කරන්න යන්නේ නෑ. මෙතන තියෙන්නේ 20% ඩිස්කවුන්ට් එකක්. ඒ කියන්නේ සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එකෙන් 120ක් අඩු වෙනවා. දැන් 50,000 පැකේජ් එකට ගෙවන්න ඕනේ මං 40,000යි. 5,000 පැකේජ් එකට ගෙවන්න ඕනේ මන්ත්ලි 4,000යි. මේක වන් ටයිම් ඔෆර් එකක්. ඒ කියන්නේ එකපාරක් පේ කරාට පස්සේ ආයි 5,000ට චේන්ජ් වෙනවා. ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එක ඇක්ටිව් කරගන්න නම් කරන්න තියෙන්නේ මෙතන සෙටින්ග්ස් වලට ඇවිල්ලා සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් වලට එන්න. ඇවිල්ලා මෙතන ඇක්ටිව් ඉයර්ලි or active monthly දෙන්න. ඇක්ටිව් මන්ත්ලි දුන්නා. ඔව් ඇක්ටිව් ඉයර්ලි දුන්නට පස්සේ ඔයගොල්ලන්ව මෙහෙම පේමන්ට් එක කරන පේජ් එකට යනවා. ඒකෙදි ඔයගොල්ලන් කාඩ් ඩීටේල්ස් දීලා සබ්ස්ක්‍රයිබ් දෙන්න. එතකොට ඔයගොල්ලන්ගේ සබ්ස්ක්‍රිප්ෂන් ප්ලෑන් එක ඇක්ටිව් වෙනවා. මන්ත්ලි ඔටෝමැටිකලි කැපෙනවා. මන්ත්ලි හරි ඉයර්ලි හරි. ඔයගොල්ලෝ ඉයර්ලි පැකේජ් එක ගත්තොත් ඉයර්ලි තමයි කැපෙන්නේ. මන්ත්ලි එක ගත්තොත් මන්ත්ලි කැපෙනවා..